Roshan sir, how do you motivate yourself when no one else believes in you? Well, Gayan, I have two answers for this. The first is the politically correct answer, and the second one is the correct one, and it can be also the ugly truth. I think Gayan, ඔබ අහපු ප්‍රශ්නෙට එකක් මම politically correct answer එකක් දෙන්න පුළුවන්, ඊළඟ එක තමයි ඇත්ත උත්තරේ. ඉතින් politically correct ඒ කියන්නේ ඒ විදිහට අපි කතා කරොත් මට දෙන්න පුළුවන් උත්තරේ තමයි Gayan, you have to hustle, ඒ කියන්නේ කැපවීමෙන් වැඩ කරන්න ඕනේ, හොඳ පුද්ගලයන් හම්බෙන්න වැඩේ කරන්න ඕනේ. ඊට අමතරව full බොක්කෙන් වැඩ කරන්න ඕනේ. ඔළුව නමලා වැඩ කරන්න, put your head down and work. ඊට අමතරව we can say another thing that you have to have goals, you have to see where you are, where you want to go, and everything like that. And the ugly truth or the correct answer is, if you need somebody to motivate you, you are not motivated. Always you are not already motivated. Highly performance motivation people are self-motivated. Highly performance motivators කියලා කියන්නේ අපි ඉතාමත් තරුණ පුද්ගලයන්, right? ඒ කියන්නේ උදේ නැගිටලා ඒගොල්ලන් තනියෙන් ගේමක් ගහන්න පුළුවන් පුද්ගලයෝ. උදාහරණයකට සමහරවිට මම YouTube channel එක පටන් ගන්නකොට මම තනියෙන් තමයි පටන් ගත්තේ. ඊට පස්සේ මගේ MasterMind Institute of Studies students ලා අපිත් එක්ක එකතු වෙලා වැඩි පටන් ගත්තා. ඒක ගායන් දැන් ඔයා වගේ කීප දෙනෙක් මේ ප්‍රශ්න අහලා තියෙනවා. මේ මොටිවේට් වෙන්නේ නැහැ, මට මේ වැඩක් කරන්න හිතෙන්නේ නැහැ. අනේ ඒ වගේ ප්‍රශ්න. ඒතර අපි මේ වෙලාවේ කරන්න ඕනේ, දැන් සමහර අය කියනවා අයියෝ වයිෆ් මාව දිරිමත් කරන්නේ නැහැ. මගේ ළමයි මාව දිරිමත් කරන්නේ නැහැ. දෙමාපියන් මාව සපෝට් කරන්නේ නැහැ. ඉතින් මම ඔයගොල්ලන්ට කියන දේ තමයි, වටිනාම දේ තමයි, don't expect this support from them. ඒගොල්ලෝගෙන් බලාපොරොත්තු වෙන්න එපා. right? You know your skill. right? ඔබ ඔබේ ශක්තියින් දන්නවා. ඔබේ අරමුණ ඔබ දන්නවා. එතකොට ඔයගොල්ලෝ self motivate වෙන්න ඕනේ. දැන් self motivate වෙන self start කියන්නේ self start කරගන්න පුළුවන් අවස්ථාව තමයි එක්ක YouTube motivation videos බලන්න පුළුවන්. එක්ක තමන් කැමති සින්දුවක් දාලා ජීවිතේ දවස පටන් ගන්න පුළුවන්. So you might having the right skill, you might have the right talent, you might have the right contacts, but because of this lack of motivation, sometimes you might be not doing things. So ඔයගොල්ලෝ හරි skill එක තියෙනවා, talent එක තියෙනවා, contacts එක තියෙනවා, මේ කවුරුත් ඔයගොල්ලෝ motivate කරන්න එකන් ඉන්න එපා. අපි උදේ පටන්ගෙන ගේම ගහගෙන යන්න ඕනේ, කඩාගෙන යන්න ඕනේ. You can easily operate on your own. ඔයගොල්ලන්ට කැමති දෙයක් ඔයගොල්ලන්ට කරන්න ඉඩහස තියෙනවා. ඒ නිසා තනියෙන් වැඩේ පටන් ගන්න. self motivation, no need approval. ඔයගොල්ලෝ කිසිම approval එකක් කාගෙන්වත් approval ගන්න ඕනේ නැහැනේ. තමන්ගේ අරමුණක් හදලා ඒකට වැඩ කරමු. So why they won't support? ඒගොල්ලෝ support කරන්නේ සමහරට ඒගොල්ලෝට තේරෙන්නේ නැතුව ඇති. right? ඒකනේ මම ඔයගොල්ලන්ට කියන්නේ සමහරට පවුලේම ඇතුලේ ඉන්න නැතුව එකකෙන් පොඩ්ඩක් එළියට ගිහිල්ලා සක්සස්ෆුල් වෙච්ච බිස්නස් කට්ටිය හම්බෙලා, සක්සස්ෆුල් කැරියර් ග්‍රෝත්ස් තියෙන පුද්ගලයන් හම්බෙලා ඒගොල්ලෝ එක්ක සාකච්ඡා කරන්න කොහොමද ඒගොල්ලෝ සාර්ථක වුණේ කියලා. ඒතකොට ඔයගොල්ලන්ටත් ඉතාමත් සාර්ථකව ඉක්මනින්ම ඔයගොල්ලන්ගේ අරමුණ කරා යන්න පුළුවන් වෙනවා. මොකද ඒගොල්ලන්ගේ අත්දැකීම් හැම ඔයගොල්ලන්ගේ ඔළුවට දාගන්න, absorb කරගන්න. Then only you will be winners. දැන් උදාහරණයකට මම traditional education system එකේ එළියට ආපු කෙනෙක්, right? හැමෝම බලන්නේ ඉගෙන ගත්තා, ඩිග්‍රී එකක් ගත්තා, ජොබ් කරා, ණය ගෙව්වා, මරුණා. ළමයි හැදුවා, ඒ ටික කරා, මරුණා. හැබැයි මම වෙනස් දෙයක් කරනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝස් බලනකොට ඔයගොල්ලන්ට තේරෙයි මම මොන වගේ පුද්ගලයෙක්ද කියලා. ඉතින් එවැනි දේවල් ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. ඊට අමතරව එහෙන් ඔබට ගියපු අලුත් දේවල් ඔයගොල්ලන්ට කරන්න කිසිම බාධාවක් නැහැ. දැන් ඔයගොල්ලෝ ව්‍යවසායකෙක් නම් සමහරට කියනවා why are you like this? ඔයා හරි අමුතුයිනේ. ඔයා හරි weird නේ. ඔයා කරන දේවල් මොකද්ද මේවා මේ කරන්නේ? ඇයි ඔයා මේ සාමාන්‍ය පුද්ගලෙක් විදිහට ඉන්න බැරි? ඇයි ඔයාට සාමාන්‍ය ලෝන් එකක් කරන් ගයක් හදන්න බැරි? ඇයි මේවා මේ ගොම් පාට දාන්නේ? අනේ ඒ වගේ ගොඩක් දේවල් අහලා ඇති. සමහරට මේ වීඩියෝ එක බලන ඔබ ව්‍යාපාරයක් පටන් ගන්නකොටත් ව්‍යාපාරේ පටන් ගන්න යනකොටම ඔය වගේ ඥානජරු කියලා කියනවනේ, පවුලෙන් ඔය වගේ දේවල් අහන්න ලැබෙනවා. ඒ නිසා ඒවට ඔයගොල්ලෝ අහු වෙන්න ඕනේ නැහැ. මොකද ඔයගොල්ලෝ වෙනස් පුද්ගලෙක්. right? ඔයගොල්ලන්ට වෙනස් දේවල් හිතන පුද්ගලෙක්. ඒකෙන් තමයි ඔයගොල්ලෝ weird වෙන්නේ. මුළු ලෝකෙම 2% වඩා අඩු ප්‍රතිශතයක් තමයි ලෝක ධනවතුන් වෙලා තියෙන්නේ. ඒ නිසා හැමෝටම මේ සල්ලිකාරයෝ වෙන්න පුළුවන් නම් හැමෝම සල්ලිකාරයෝ වෙනවනේ. ඒ නිසා ඔබ වෙනස් පුද්ගලෙක්. එහෙම පටන් ගන්න. එහෙම හිතන්න. ඊට පස්සේ මොටිවේට් කරගෙන තමන්ගේ ඩ්‍රීම්ස් වලට යන්න පුළුවන්. Also sometimes they must be scared that they will lose you. ඔයාව අහිමි වෙයි කියලා ඒගොල්ලන්ට හිතනවා. මොකද ඔයා ඒ ඩ්‍රීම් එක කරා යනකොට right අනිත් දේවල් සමහරට අමතක වෙයි කියලා තියෙනවා. ඒ වගේ අවස්ථාවලුත් තියෙනවා. That's why you don't get any support. For example, ඔයගොල්ලන් බලන්න ඔයගොල්ලන්ගේ මිත්‍රයෝත් එක්ක ඉන්න මිත්‍රයාට කන බොන මිත්‍රයන්, එයා කැමති වේද එයාට වඩා හොඳ වාහනයක යනවනම්, එයාට වඩා හොඳ කාර් එකක යනවනම්, හොඳ ගෙයක් ගන්නවනම්, right? ලොකු අපාර්ට්මන්ට් එකක් ගන්නවා, එයාට වඩා ව්‍යාපාරයක් කරනකොට මේ මිත්‍රයන් කැමති නැහැ. right? ඔයගොල්ලෝ තේරෙයි.
ඒක පරක්කු වෙලා තමයි ඔයගොල්ලන්ට තේරෙන්නේ. හැබැයි මිත්‍රයෝ කැමති නෑ ඔයාට වඩා හොඳට කරනකොට. උදාහරණයකට මගේම ඉස්කෝලේ කීප දෙනෙක් මම 2016 ව්‍යාපාරයක් සාර්ථක ලෙස කරගෙන යනකොට පොඩි කුණු ගොඩක් හොයාගෙන මට පුළුවන් තරම් ගැහුවා. හැබැයි මිත්‍රවරුනි මම සැලුන්නේ නෑ. දැන් ඒ කට්ටියම මං ගැන හොඳ කියනවා. හැබැයි ඒ කට්ටිය දැන් මට අවශ්‍ය නැහැ. ඒ නිසා මම මේ මිත්‍රයෝ දැනගෙන තමයි මේ ගමන යන්නේ. ඒකයි මම ඔයගොල්ලන්ට කියන්නේ මේ මිත්‍රයෝ ගානකට තියාගන්න. උන් කැමති නැහැ ඔයාට වඩා ලොකු තැනකට ඔයා යනකොට ඌ අකුල් හෙලන්න තමයි බලන් ඉන්නේ. විශේෂයෙන් ඒගොල්ලන්ට ඉරිසියාවක් එනවා. අම්මට මූ මෙච්චර දෙයක් කරා. මුච්චර ගේමක් දැම්මා. මූ කොහොමද මේ ගේම ගැහුවේ? සමහර අය කියනවනේ අර මේ කුඩු සල්ලි වෙන්නේ නැති කියලා. මං කියන්නේ සමහරයට ඒකක් තියෙනවා. මම කියන්නේ නැහැ කියලා. හැබැයි අපි යන ගමන අපි සමාජයට යම්කිසි මට්ටමකට එතනින් එහාට යන්න අර කට්ටියව හල්ලා තමයි අපිට යන්න වෙන්නේ. රයිට් ඒක අපි ප්ලේන් එක යනකොට හැමෝටම යන්න බෑනේ. යම්කිසි ප්‍රමාණයකට ජෙට් එකක යනකොට මේ ලෝකේ අඟහරු ලෝකෙට යනකොට හැමෝටම යන්න බෑ. කීප දෙනෙක්ට යන්න පුළුවන්. ඉතින් මේ අතලොස් අතරට ඔයගොල්ලන්ට එකතු වෙන්න අවස්ථාව තියෙනවා. හරි. ඔයාලට මොටිවේට් වෙන්න පුළුවන් තව දෙයක් මම ඔයාලට කියන්නම්. Number 1, you tell yourself I don't need motivation. Number 2, you tell yourself you understand yourself. Number 3, tell yourself I know to calculate risk. Number 4, tell yourself this will work. Number 5, tell yourself I am positive. Right? මේ වගේ දේවල් හැමදාම උදේ නැගිට්ටම තුන් පාරක් ඔයාටම කියාගන්න. මේක ඔයගොල්ලෝ ජීවිතේ වෙනස් කරන්න පටන් ගන්නවා. Also look at very successful sportsmen. Right? ඔයගොල්ලෝ sportsmenලා entrepreneursලා බැලුවොත් ඒගොල්ලෝ self motivation. දැන් මම කතාවක් කරලා තියෙනවා මේ සංගක්කාර. එයා left hand batsman හොඳට ක්‍රීඩා කරපු පුද්ගලෙක්. එයා තනියෙන් බෝල මෙෂමින් බෝල 300ක් ගහලා තියෙනවලු දවසකට. එයා ඒකේම ෂොට් එක ප්‍රැක්ටිස් කර සාර්ථක වෙලා තියෙනවා. දැන් එයාව පර්සෝ කරන්න දැන් ඇවිල්ලා කවුරු හරි එයාව පුෂ් කරන්නේ නැහනේ. එයා තනියෙන් ගේම ගැහුවා. ඉතින් ඒ වගේ සංගක් කරලා අපිට ගොඩක් බිහි වුණාද නැහනේ. දැන් අපි බැලුවොත් ශ්‍රී ලංකා කණ්ඩායම මොකක්ද වෙලා තියෙන්නේ? ඉතින් ඒගොල්ලෝගේ ලොකු self motivation එකක් නැහැ. ඒගොල්ලෝ වෙන අරමුණු තමයි ඇත්තේ කියලා මම හිතනවා. ඉතින් මම ඒගොල්ලන්ට කියනවා මේ වගේ වීඩියෝස් බලලා තමන්ම යම්කිසි හරි පුද්ගලෙක් වෙන්න ඉගෙන ගන්න කියලා. නැත්නම් අපරාධය ඔයගොල්ලෝගේ කාලේ ඔයගොල්ලෝගේ නම කීර්තිය නාමය නිකන් නැති වෙලා යනවා. ඉතින් බලන්න සනජ්ජයසෝර වගේ ක්‍රීඩකයෝ ඉතාමත් සාර්ථක පුද්ගලයෝ. ඒගොල්ලෝ ප්‍රැක්ටිස් කරා. අර 1996 වර්ල්ඩ් කප් එකේ අර 50 yard circle එකෙන් එහාට බැට් කරන්න කොච්චර ඒගොල්ලෝ ප්‍රැක්ටිස් කරාද? self ප්‍රැක්ටිස් කරලා ඒගොල්ලෝ ප්‍රැක්ටිස් කරලා තමයි ගේම එතනට ගෙනිච්චේ. ඉතින් ඒ වැනි දේවල් තමන් මොටිවේට් කරලා ගේම පටන් ගන්න. demand more from you. ඔයගොල්ලන්ට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඔය මේ වීඩියෝ එක බලන ඔබ සමහරවිට අපි මේ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකේ ගායන්ගේ ප්‍රශ්නට තමයි මම මේ උත්තර ලබා දුන්නේ. ඉතින් ගායන සහ එවැනි කීප දෙනෙක් ඇති මෙවැනි මොටිවේෂන් එක අවශ්‍ය. It is go out there and just do it. So Gayan, I think I answered your question. So thank you very much. Also anybody joining in after this video has any questions, please leave a comment below. We are ready to help you. All the best.